අලුත් මලුත් අමුණු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක රීපැක් කරන්න ඕනේ. ඊට කලින් චුට්ටක් ඔයාලට මේක කියන්න හිතුණා. සාමාන්‍යයෙන් අපේ මේ විදිහට කිලෝ එක ග්‍රෑම් 500, 250, එතකොට ග්‍රෑම් 100, ග්‍රෑම් 50 ඉඳන් තියෙනවා ෂොප් එකේ. ග්‍රෑම් 20ක් තියෙනවා. ඉතින් ඒ විදිහට අපි රීපැක් කරන්නේ. සාමාන්‍යයෙන් අපිට එන්නේ කිලෝ 22ක එහෙම නැත්නම් කිලෝ 30ක වගේ බොක්ස් විදිහට. ඉතින් අද ඇවිල්ලා තියෙන ඕඩර් එකක් යන්. ඉතින් මෙන්න මේ විදිහ බෑග්ස් විදිහට තමයි මේ පාර ඇවිල්ලා තියෙන්නේ. මං හිතන්නේ කිලෝ 30ක් වගේ තියෙන බෑග් එකක් මේක. මේ අපි දැන් ඕඩර් එකට දාන්න ඕන නිසා අපි මේක කඩලා ගමු. ඒක කඩා ගන්න එක තමයි පොඩ්ඩක් කේස් එක. මේ මොකද එයාලා හරියටම සීල් කරලා එවනවා. හේතුව ඇතුලේ තියෙන ඩ්‍රයි ෆ්‍රූට්ස් නේ. ඩ්‍රයි ෆ්‍රූට්ස් ඉතින් මේ පොඩ්ඩක් හරි හුලං වැදුනොත් මේකේ ගන්න දෙයක් නැති වෙනවා. ඒක නිසා. මෙන්න මේ විදිහට තමයි ආමන්ඩ්ස් ටික තියෙන්නේ. බලන්නකෝ ඔයාට මොකද හිතෙන්නේ? මේක හරිම ක්ලීන්, ඒ වගේම ෆ්‍රෙෂ්. ස්ක්‍රැචස් උත් ගොඩාක් අඩුයි. ඇත්තටම හොඳම හොඳ ස්ටොක් එකක් මේ පාර ඇවිල්ලා තියෙනවා. ඔයා ආමන්ඩ් කන්න කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ ෆ්‍රෙෂ් ටේස්ට් එක try කරන්න ඕනේ. අපිට කතා කරන්න නැත්නම් WhatsApp message එකක් දාන්න.